නගරේ. පුතේ අද මට උයන්න පරක් වුණා. මේ පොල් කෑල්ල ගාලා දෙන්නකෝ. කොල්ල පොල් ගන්න නැහැ නේ අම්මේ. ආ කොල්ලොන්ට කන්න හොඳයි, පොල් ගන්න තමයි හොඳ නැත්තේ නේ. කෑල්ලම ගන්න ඕනද අම්මේ? නෑ නෑ භාගයක් ගෑවම ඇති. හරි අම්මේ ගාලා ඉවරයි. පොල් කෑල්ලෙන් භාගයක් ගන්න කිව්වම මෙන්න ගාපු හැටි. පුතේ මෙහෙ එන්නකෝ. කෑල්ලෙන් භාගයක් ගන්න කිව්වම මෙන්න මෙහෙම පොල් ගන්නවද? මෙහෙමද පොල් ගන්නේ? මෙහෙම භාගයයි. අයියෝ මෝඩකම. තාත්තේ මෙහෙ එන්නකෝ, මේ ඔයා පුතන් පොල් ගාපු හැටි පෙන්නන්න. මොකද්ද මේ හබය? මේ බලන්නකෝ අනේ. පුතාට මං කිව්වා පොල් කෑල්ලෙන් භාගයක් ගාලා දෙන්න කියලා. මේ බලන්නකෝ පොල් කෑල්ල ගාපු හැටි. මම අම්මගේ පුතාගේ හබය අහගෙන හිටියේ. මේකට සම්පූර්ණ වැරදි ඔයා. මොකද්ද අනේ මගේ වැරද්ද? මට මතකයි පුංචි කාලේ ඔයා කුස්සියේ වැඩ කරනකොට පොල් ගානකොට ෆෝන් එක දරුවගේ අතට දීලා ඔයා වැඩ කරනවා. අද තමයි පොල් කෑල්ලේ සද්දේ හරි කොල්ලා හරියටම අඳුරගත්තේ. මොකද්ද වරද? පොල් කෑල්ලේ භාගයක් ගන්න කිව්වා. කොල්ලා පොල් කෑල්ලෙන් හරියටම භාගයක් ගෑවා. ඔන්න ඕවා තමයි ඕන කියන්නේ කළ හොඳ පස්සෙන් එනවයි කිය.